ජම්බු පෙරේතයෝ ඉන්නවද? ඔන්න අද මම ජම්බු කවරයක් ගෙනාවා. අත්තම්මලගේ ගෙදර ජම්බු ගහක් තියෙනවා. ඒකෙන් කඩාගෙන ආවේ. අද මම සැරට ජම්බු පිඟානක් හදාගෙන කන්න යන්නේ. මුලින්ම මේ ටික සෝදලා මේ විදියට කඩාගෙන පිඟානකට දාගන්නවා. ඒකට ලුණු කුඩු මිරිස් කුඩු ගම්මිරිස් කුඩු දාලා සැරට ජම්බු පිඟාන ඔන්න හදන්න යන්නේ. මම ගොඩක්ම කැමති ඇත්තටම කියනවා නම් මේ ගමේ පලතුරු වලට. වෙරළු ජම්බු නන්නං ඒ වගේ ඒවා හොය හොයා කන්නේ. ඔන්න හැදුවා. ටිකක් සැරයි හැබැයි ඒ වුණාට ඕන තරම් කන්න පුළුවන්. දැන් මම මේ පිඟානම ඉවර කරනවා.